නැතුව නහට වෙලා ඉන්න විතරයි. කියන්න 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 හරියට. හරියට යන්න. ආ දැන් කියන්න මොකක් හරි හිතාගන්න ඉස්සෙල්ලා. මොකක්ද හිතාගත්තා නම් හරි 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 කියන්න. මට හිතාගන්න කිසි දෙයක් නෑ. මගුල් මොන එහෙම මම යනවා. ඉන්න ඉන්න. ආ ආ අර අර අතන බලන්න. මොකද්ද? හරි දැන් දාන සමාජ මාධ්‍ය වල. හරි දැන් හිතාගන්න. හරි මං දැන් එකක් හිතාගත්තා. හිතාගන්නකෝ. මොකක් හරි හිතාගත්තද? හරිද? ඔය මගුල හරියන්නේ නෑ. කියන්න ඔයා හිතාගන්නකො එකක්. හිතාගත්තද කියන්නකෝ. අයියෝ. හිතාගත්ත. කියන්න අර වීඩියෝ මට හිතා ගන්න දෙයක් නෑ. අනේ හිතාගන්නකෝ. හිතාගන්නකො එකක්. අර අම්මත් එක්ක අම්මට පුළුවන් ඔය මගුල් කරන්න. අනේ කියන්න. ඒ අනේ ඉන් කියන්න. මට බෑ. අර මට බෑ. කියන්න. අන්න නෑ හරි ඈ. අප්පච්චි හිතාගත්තේ මොකද්ද? කියන්න. කියන්න. ප්‍රශ්නයක් තා මං හිතාගත්තේ මොකද්ද කියන එක නෙමෙයි ප්‍රශ්නේ නෑ. ආ. ඒකට පණ තියෙන දෙයක්ද පණ නැති දෙයක්ද? කියන්න. අරක දිහා බලන්න. බලන්න. එහෙමයි පුතා. කියන්නකෝ. ඒක බෑ. බැරිද දැන් අප්පච්චිට? මට මොකුත් නෑ කියන්න ඕනේ නෑ මං තරගයක් කවුද දිනන්නේ කියලා බලන්න ඕනේ. ඔයා දිනු ඔයා දිනු. අනේ. බෑ දැන් බෑ ඌව බෑ. ඇයි ඒ? බෑ බෑ. හිතාගන්න. ඔයා හිතාගන්න. අර දැන් මං අර තිස්ස දේවාලේ ගෙදර. ආන් අන්න එහෙම අල්ලා ගන්නවා අනේ ඔය විකාර කොහෙ බලන්න. අනේ. දානවා. අප්පච්චි වීඩියෝ එකක් අල්ලගත්තම එන්න තිය අප්පච්චි..